goofy goober! හෙලෝ යාළුවනේ ඔන්න අද මම ඔයාලට කියන්න ඉතාමත් වැදගත් දෙයක් ගැන. අද අපි කතා කරන්නේ PayPal account එකක් හදන හැටි. ෆස්ට් ස්ටෙප් එක හැටියට ඔයාගේ ඉන්ටර්නෙට් කනෙක්ට් කරගන්න. ඊට පස්සේ Google එකට ගිහිල්ලා සර්ච් කරන්න ඕනේ PayPal කියලා. එහෙම සර්ච් කරාට පස්සේ ඔයාලට වෙබ්සයිට් කිහිපයක් මේ විදිහට මම මේ ක්ලික් කරන එකම ගන්න. ඊට පස්සේ ඔයා මුලින්ම මේ account එක දාලා යන්න ඕන නිසා sign up දෙන්න. ඊට පස්සේ ඔයා දැන් හදන්නේ මේ සල්ලි යවන්න වගේ දෙයකට නම් යවන්නම විතරක් නම් individual account දාන්න. එහෙම නැත්නම් receive and send payments ඒ කියන්නේ සල්ලි ගන්නයි යවන්නයි දෙකටම නම් business account දාන්න. මම මේ individual එක දානවා. එහෙම දැම්මට පස්සේ ඔයා next දෙන්න. දැන් ඔයා මුලින්ම වාගේ region එක තෝරන්න ඕනේ. ඔයාලට පේනවා ඇති මගේ තියෙන ඉන්දියන් කියලා. ඔයා ශ්‍රී ලංකා නිසා ශ්‍රී ලංකා තෝරන්න. ඔයාලට වෙනවා ශ්‍රී ලංකා තේරුවා. දැන් කරන්න තියෙන්නේ ඔයාගේ ෆෝන් නම්බර් එක ගහන්න ඕනේ. මේ කියන්නේ වැඩ කරන ෆෝන් නම්බර් එක ගහන්න. එහෙම ගැහුවට පස්සේ ටිකක් වෙලා ඉන්න. ඔයාලට මේ වගේ මෙසේජ් එකක් තමයි එන්නේ. ඒකේ කෝඩ් එක දීලා ඇති. ඔයාලට දැන් එයාලා ඉලක්කම් 6ක PayPal ආයතනයෙන් ඉලක්කම් 6ක කෝඩ් එකක් එනවා. ඒ කෝඩ් එක ඔයාලා ගහ ගන්න ඕනේ මෙතන. එහෙම ගැහුවට පස්සේ ටිකක් වෙලා ඉන්න. සමහරවිට මේක වරදින්න පුළුවන්. ඔයාලා හොඳට බලලා ගහන්න. මගේ අතින් වැරදුනා. එහෙම ගැහුවට පස්සේ ඔයාලට මේ වගේ එකක් එයි. එතනින් ඔයාගේ ඊමේල් එක ගහන්න. ඔයා හදපු ඊමේල් එක ගහන්න. ඔයා ඊමේල් එක හදන්න දන්නේ නැත්නම් මගේ වීඩියෝ එකක් තියෙනවා. මම ඔයාලට ඒ වීඩියෝ ලින්ක් එක ගන්නම්. මෙන්න මෙහෙම ගැහුවට පස්සේ මේ ඊමේල් එකේ තියෙන පළවෙනි නම ගහන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට කට්ටිය අමතර නම ගහන්න. ඔයාලට කට්ටිය කතා කරන නම. ඒක ගැහුවට පස්සේ මේ ඊමේල් එකේ තියෙන දෙවෙනි නම ගහන්න ඕනේ. ඊට පස්සේ ඔයා මෙතනින් ඔයාගේ පාස්වර්ඩ් එකක් තෝරන්න ඕනේ. ඔයා කැමති පාස්වර්ඩ් එකක් ගහන්න. ඒකට ඉලක්කම් 3කුයි අකුරු 3කුයි සලකුණු 3කුයි ගහන්න ඕනේ. ඊට පස්සේ ඒක සේව් දෙන්න. දැන් ඔයා මෙතනින් ඔයාගේ ඇඩ්‍රස් ලයින් එක තෝරන්න ඕනේ. මම ඔයාගේ ගෙදර ඇඩ්‍රස් එක තමයි දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයා දැන් මෙතන ඔයාට තව ගෙදරක හිමිකාරයෙක් නම් එහෙම නැත්නම් ඔයාට තව ගෙදරක් තියෙනවා නම් ඔයා මෙතන ඒ ගෙදර ඇඩ්‍රස් එකක් ගහන්න ඕනේ. එහෙම නැත්නම් ගැහුවේ නැති වුණාට කමක් නැහැ. දැන් ඔයා මෙතනින් ඔයා ඉන්න සිටි එක ගහන්න ඕනේ. මම මෙහෙම මගේ සිටි එක ගහනවා. ඊට පස්සේ ඔයාට තැපැල් අංකයක් තියෙනවා නම් එහෙම නැත්නම් පෝස්ටල් කෝඩ් එකක් තියෙනවා නම් ගොඩක් වෙලාවට පෝස්ටල් කෝඩ් එන්නේ ආයතන වලට. එහෙම නැත්නම් ඔයා ඒක කන්ෆර්ම් කරේ පිළිවෙල නැතුනට කමක් නැහැ. දැන් ඔයා මෙතනින් ඔයාගේ බර්ත්ඩේ එක ගහන්න ඕනේ. ඊට පස්සේ ඔයා මෙතනින් මෙන්න මේ කොටු දෙක ටික් දෙකක් දාලා agree and create account දාන්න. එහෙම ගැහුවට පස්සේ ඔයාලට පේනවා දැන් මේ මගේ account එක හැදලා තිනවා. දැන් ඔයාලා මේකෙන් ඕන දෙයක් කරගන්න පුළුවන්. ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් මට WhatsApp එක හරහා ප්‍රශ්න එවන්න. මම Facebook එකෙත් ඉන්නවා. ඔයාලට පේනවා ඒක වැඩ කරනවා. මෙහෙම ගොඩක් වැඩ කරගන්න ලේසි මේ PayPal account එකේ. ඔයාලට ඊළඟ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන් මගේ PayPal bill ගෙවන එක ගැන. අද ඔයාලට මගේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වුණා නම් subscribe කරන්න, like කරන්න, share කරන්න. Thank you for watching my channel.